ආයුබෝවන්, මං අද කියලා දෙන්නේ මේක මෙහෙම කිව්වොත් හරි මැරෙන්නේ නැතුව ඉපදෙන්නේ නැතුව ඉන්න අලුත්ම ක්‍රමයක්, රයිට්? අලුත්ම ඉනෝවේෂන් එක, මේ ලෝකයේ අලුත්ම සොයා ගැනීම, රයිට්? මේකට හිනාත් වෙයි. හැබැයි මේකේ තියෙන දේ හරිද? මේකේ තියෙන පොයින්ට් එක අල්ලගන්න try කරන්න, රයිට්? මේක ඇවිල්ලා මේ අලුත්ම ලේටස්ට්ම හරිද සොයා ගැනීම, රයිට්? මේ සත්‍ය සොයන කට්ටියට මොටිවේෂන්ස්ලට, රයිට්? හැම වෙලේම අර එක තැන පල් වෙන්නේ නැතුව ජීවන රටාවෙන් ඔබ්බට හිතන කට්ටියට හිතන්න මේ දෙන්නේ, රයිට් කියලා දෙන්නේ, රයිට්? මොකද්ද මේක? මැරෙන්නේ නැතුව ඉපදෙන්නෙත් නැතුව ජීවත් වෙන ලස්සන ක්‍රමයක්. හරිද? මොකද්ද මේක? මේක try කරන්න. හරිද? ක්‍රමෙන් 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 try කරන්න. මොකද්ද මේ මොහොත විඳින්න. රයිට්? මේ මොහොත, මේ ප්‍රසන්ට් මොමන්ට් එක හැම වෙලේම ප්‍රසන්ට් මොමන්ට් එකේම ඉන්න. හරිද? මේ මොහොතේම ඉන්න. හරිද? මේ මොහොතේ ඉන්න, එන සිතුවිල්ල ඒක දිහා බලන්න. හරිද? ඒ කියලා මේ තමන් හෝප්ස් තියාගන්න එක ඒක වෙනමයි. තමන් හෝප්ස් එක වෙනමයි. හරිද? තමන් යන කැරියර් එක වෙනමයි. කරන්න තියෙන ලිස්ට් එක වෙනමයි. ඒ ටික ඔක්කොම හරිද? උදේට ප්‍රෝග්‍රෑම් කරලා මේ මොහොතේ අවෙයානස් එක විඳින්න. හරිද? මේ මොහොතේ සෙන්සේෂන් එක, ඒ ෆීලිං එක මේ මොහොත විඳින්න. හරිද? රයිට්? මේක තේරෙන්නේ නැත්තම් අය අය බලන්න. හරිද? මේ මොහොත ඉන්න, ඒක තමා දැනට තියෙන ලේටස්ට්ම ඉනෝවේෂන් එක. හරිද? මේ මොහොත ඉන්න, ඔයාට මැරෙන්නෙත් නැතුව ඉපදෙන්නෙත් නැතුව ඉන්න පුළුවන් සදාතනිකව. හරිද? මම උපුල් මැදගෙදර. Thank you very much.